Hi, welcome to our channel. මං ඔයාලට අද පෙන්වන්න යන්නේ කොහොමද හොට්ඩොග් බනිස් එකක් පහසුවෙන් උදෑසන ආහාර වේලකට සකස් කරගන්නේ කියලා. ඒ සඳහා අවශ්‍ය අමුද්‍රව්‍ය තමයි ඔයාලට දැන් තිරයේ දිස් වෙන්නේ. මේ සඳහා අවශ්‍ය වෙන හොට්ඩොග් බනිස්, ඒ වගේම පළතුරු මම මෙහිදී යොදා ගන්නවා කෙසිලුයි, ස්ට්‍රෝබෙරි, බ්ලූබෙරි. ඒ වගේම අවශ්‍ය වෙනවා පැණි රසති ස්ප්‍රෙඩ් එකක් හෝ කීපයක්. මම අද භාවිතා කරන්නේ චොක්ලට් ස්ප්‍රෙඩ් එකයි ජෑමුයි මී පැණි. සහ නට්ස් වර්ගයක් විදිහට ආමන්ඩ්. ඉස්සෙල්ලම්ම පළතුරු ටික සකස් කරගන්නවා. ඒ සඳහා මම කෙහෙල් පොතු ඉවත් කරලා මේ විදිහට හොට්ඩොග් එකේ දිග ප්‍රමාණයට තීරු කපා ගන්නවා. ඒ වගේම මේ විදිහට ස්ට්‍රෝබෙරි පෙතිත් කපා ගන්නවා. බ්ලූබෙරි ගෙඩි මම පෙති කපන්නේ ඒ විදිහටම යොදා ගන්නවා. ඒ වගේම මේ විදිහට මම ආමන්ඩ් කෑලි කපා ගන්නවා. ඒ වගේම ඔයාලට පුළුවන් කජු, රටකජු වගේ වෙනත් නට්ස් වර්ගයක්, ඇට වර්ගයක් ආදේශකයක් විදිහට භාවිතා කරන්න. ඊළඟට මම බනිස් එකේ එක පැත්තක චොක්ලට් ස්ප්‍රෙඩ් එක ගා ගන්නවා. ඔබ කැමති නම් පීනට් බටර් හෝ වෙනත් ස්ප්‍රෙඩ් එකකට මෙහිදී ආදේශකයක් විදිහට භාවිතා කරන්න පුළුවන්. මේ ආකාරයෙන් මම අනිත් පැත්තේ ජෑම් ගා ගන්නවා. ඊළඟට මං කපාගත් කෙසෙල් පෙති, ස්ට්‍රෝබෙරි පෙති සහ බ්ලූබෙරි මේ ආකාරයෙන් බනිස් එක මත තියෙනවා. ස්ට්‍රෝබෙරි සහ බ්ලූබෙරි කියන්නේ වැඩිය පැණි රස නැති පළතුරු දෙකක් වුණාට එමගින් හොඳ ෆ්ලේවර් එකක්, ඒ වගේම ඖෂධීය ගුණයක් ආහාරයට එකතු කරනවා. අතුරාගත් පළතුරු මතට මම මේ ආකාරයෙන් මී පැණි එකතු කරගන්නවා. අවසානයේ මම තුනීවට කපාගත් ආමන්ඩ් මේ ආකාරයෙන් උඩින් ඉහිනවා. ආමන්ඩ් වෙනුවට ඔයාලට කුඩාවට කපාගත් රටකජු, එහෙම නැත්නම් කජු භාවිතා කරන්නත් පුළුවන්. දැන් මම මේ ආහාරය සියල්ලම සකසාගෙන ඉවරයි. බන් එකේ පෙති දෙක එකතු කරලා මම දැන් මේ බ්‍රෙක්ෆාස්ට් හොට්ඩොග් බන් එක පිළිගන්වන්නයි යන්නේ. තවත් මෙවැනි වීඩියෝ නරඹන්න අපේ channel එක subscribe කරන්න. More to come. ස්තුතියි.